rise and fall එකට වඩා හොඳ accuracy එකක් තියෙන win කරන්න ලේසි ට්‍රේඩ් කරන්න ලේසි ට්‍රේඩිංగ్ ස්ට්‍රැටජි එකක් ඉගෙන ගන්න ඔයත් කැමතිද? එහෙනම් අද වීඩියෝ එක අපි ඔයා වෙනුවෙන් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ආයිබෝවන් කියලා පිළිගන්නවා බයිනරි කැම්පස් YouTube channel එකට. ඔන්න අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා තවත් අලුත් ට්‍රේඩිංగ్ ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ ට්‍රේඩිංగ్ ස්ට්‍රැටජි එක ඉගෙන ගන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා එහා පැත්තේ bell icon එකත් click කරන්න. මොකද ට්‍රේඩිං ඉගෙන ගන්නවාට හම්බෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක නිකන් ඇකඩමි එකක් නෙවෙයි වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. අපිත් එක්ක අවුරුදු 4කටත් වඩා වැඩි කාලයක් පුරාවට එකතු වෙලා ඉන්න ඔයාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන වෙලා තියෙන ට්‍රේඩිං ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා බලන්න. වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අද අපි කරන්නේ rise and fall නෙවෙයි. rise and fall එකට වඩා ටිකක් ලේසි. ඒ වගේම තමයි rise and fall එකට වඩා winning accuracy එකක් තියෙන trading strategy එකක් තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද්ද මේ trading method එක? අපි එනම් බලමු මොකද්ද මේ trading method එක? කොහොමද මේක trade එකකට enter වෙන්නේ? මේකට market එක analyze කරන්න පාවිච්චි කරන්න මොන වගේ tool එකක්ද කියන එක අපි බලමු. මේකෙදි ඔයාලට කැමති volatility market එකක් select කරගන්න පුළුවන්. මම මෙතනදී volatility 100 index එක select කරගන්නවා. ඔයාලට කැමති volatility market එකක් මෙතන add කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි trading method එක. අපි කිව්වා rise and fall නෙමෙයි අද අපි කරන්නේ. අද අපි කරන්නේ reset call, reset put කියන trading method එක. ඒ වගේම තමයි මේකේ duration එක අපි දාගන්නවා 5 ticks විදිහට. tick 5ක් තමයි මේකෙදී අපි දාගන්නේ. ඒ වගේම තමයි stake එක. stake එක දාද්දී හැමදාම මතක් කරනවා වගේ හරි කල්පනාවෙන් stake එක දාන්න. stake එක දාද්දී හැමදාම හිතන්න හැම වෙලේම හිතන්න මේ ට්‍රේඩ් එක ලොස් වුණොත් මම මෙතන දාන මුදල මට නැති වෙනවා. ඒක මගේ account එකට දරා ගන්න පුළුවන්ද? ඒක හැම වෙලේම හිතලා තමයි stake එක දාන්න ඕනේ. එහෙම නැතුව Tamanට හිතන ගණන් වෙන කවුරු හරි කියන ගණන් දාන්නේ නැතුව Tamanට දරා ගන්න පුළුවන් ගණනක් දාගන්න. එහෙම වුණොත් තමයි වාට risk එක manage කරගෙන ඉස්සරහට මේ ගමන යන්න හැකියාව තියෙන්නේ. ඒ නිසා ඒකත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. මම මෙතනදී stake එක දාද්දී අපේ management එක පාවිච්චි කරනවා. මම අද මේ strategy එකෙන් trade 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. මේ දාන trade 10 ඇතුළත trade 5ක් win කරලා $15ක profit එකක් ගන්න තමයි මම plan කරන්නේ. ඉතින් අපි බලමු අපේ management එකේ අපිට දෙන පළවෙනි stake එක කීයද කියලා. management එකේ අපිට දෙන පළවෙනි stake එක තමයි $10.49. මම $10.49න් තමයි මගේ පළවෙනි stake එක ගන්නෙ. දැන් අපි බලමු මේකේ trade එකකට enter වෙන්නේ කොහොමද කියලා. මේකේ trade එකකට enter වෙන්න මම ඔයාලට දෙනවා tool එකක්. මෙන්න මේ tool එක පාවිච්චි කරලා තමයි අපි trade එකකට enter වෙන්න ඕන. ඉතින් මේ tool එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මේක open කරගන්න. ඒ වගේම තමයි මේ tool එක ඔයාලට mobile phone එකෙන් tab එකෙන් උනත් කරන්න හැකියාව තියෙනවා. ඉතින් description එකේ තියෙන link එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ tool එක open කරගන්න. ඉතින් මේක තමයි trend analyzer tool එක. මේකෙන් ඔයාලට පුළුවන් market එකේ ඊළඟට මොකක්ද වෙන්නේ කියලා analyze කරලා දෙන signal එකට trade එකකට enter වෙන්න. හරිද? මේකේ up signal එකක් දුන්නොත් ඔයාලට පුළුවන් up එකට purchase එක ගන්න. down signal එකක් දුන්නොත් ඔයාලට පුළුවන් put එකට ට්‍රේඩ් එකක් ගන්න. ඒ කියන්නේ down එකට. හරි? reset call කියලා කියන්නේ market එක ඉහළට යනවා කියලා අපි ට්‍රේඩ් එකට enter වෙන එක. reset put කියලා කියන්නේ අපි market එක පහළට ගමන් කරනවා කියලා ට්‍රේඩ් එකකට enter වෙන එක. හරි? ඉතින් දැන් ඔයා කැමති විදිහකට මේක දෙන signal එකට ට්‍රේඩ් එකට enter වෙන්න. අපි දැන් බලමු මේකේ signal එකක් ගන්න කොහොමද කියලා. ඉතින් මේක කරද්දී මෙන්න මේ විදිහට දැන් මම මේ select කරලා තියනවා වගේ window දෙකකට තියාගෙන මේක කරන එක අමාරුයි. මොකද මේකේ signal එකක් දෙද්දී අපි tick trading එක කරන්නේ. මේකේ signal එකක් දෙද්දී ඔයාට මෙන්න මේ විදිහට මාරු වෙවි කරන්න අමාරුයි. අන්න ඒ නිසා මම මේක window දෙකකට හදා ගන්නවා. මෙන්න මෙතන මම click කරගෙන mouse එකෙන් click කරගෙන මෙන්න මේ විදිහට පහළට ඇදලා ගන්නවා. ඇදලා අරගෙන මේ විදිහට පැත්තකින් තියා ගන්නවා මේක. අනිත් එකත් අපේ ඒ විදිහටම එක පැත්තකින් තියා ගන්නවා. මෙන්න මේ විදිහට window දෙක දෙපැත්තට තියාගන්න. මෙහෙම තියාගෙන trade කරද්දී ඔයාලට හරි ලේසි. phone එකෙන් කරනවා නම් මම දන්න විදිහට ගොඩාක් phone වල අර dual screen එක තියෙනවා. ඒ කියන්නේ ස්ක්‍රීන් එක දෙකට බෙදලා කරන්න පුළුවන්. අන්න ඒ විදිහට දෙකට බෙදලා
වාට මේක ඕපන් කරලා අනිත් පැත්තෙන් ඩෙරිව් එක ඕපන් කරලා මේ වැඩේ කරන්න පුළුවන්. හරි. දැන් අපි දන්නවා settings හදා ගන්න විදිය, Windows එක තියා ගන්න විදිය අපි දන්නවා. දැන් අපි බලමු මේක trade එකට enter වෙන්නේ කොහොමද කියලා. වාට තියෙන්නේ මෙන්න මේ start analyze කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. හරි. ඔන්න මම ක්ලික් කරා. දැන් ඔන්න යා මාකට් එක ඇනලයිස් කරන්න පටන් ගන්නවා. ඇනලයිස් කරලා මෙන්න මෙතන කරන්ට් සිග්නල් කියන තැන වාට අප් එකක්ද ඩවුන් එකක්ද කියන එක පෙන්නයි. ඒ පෙන්නන විදිහට වාට තියෙන ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. අපි බලමු. හරි. ඔන්න සෙල් එකක් තමයි දුන්නේ. සෙල් එකක් කියලා කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියලා තමයි අපිට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න යා සිග්නල් එක දුන්නේ. ඉතින් අපි ඔන්න ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔයාලට පේන්නේ නැති එයා දීපු පළවෙනි ට්‍රේඩ් එකේ සිග්නල් එක හරියට ඇවිල්ලා තියෙනවා. එහෙනම් මම අපේ මැනේජ්මන්ට් එකේ දාගන්නවා මම මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියලා. ඊළඟ ට්‍රේඩ් එක අපිට ගන්න කියන්නේ $7.51. මම 7.51 ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරිද? දැන් ඔන්න එකක් අපි දාලා ඉවරයිනේ. දැන් ඔයාලට තේරෙන්නේ නැති. මෙතන මීඩියම් සෙල් කියලා කියන්නේ සෙල් එකක් කියලා කියන්නේ මොකද්ද කියලා දන්නවනේ. මාකට් එක ඩවුන් වෙනවා. එතකොට බයි එකක් කියලා කියන්නේ මාකට් එක අප් වෙනවා. ඒ දෙන සිග්නල් එකට අනුව ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. හරි. මම ආපහු අපේ දෙවෙනි සිග්නල් එක ගන්න මම ආපහු සැරයක් මෙන්න මේ ස්ටාර්ට් ඇනලයිස් කියන එක උඩ ක්ලික් කරනවා. දැන් ඔන්න එයා ආපහු ඇනලයිස් කරන්න පටන් ගන්න. අපි බලමු. හරි අපි බලමු. හරි. ආපහු සෙල් එකකට තමයි යා සිග්නල් එක දුන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. මම එහෙනම් මැනේජ්මන්ට් එකට ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක ලොස් වුණා කියලා. ඊළඟට $12.38න් තමයි ගන්න තියෙන්නේ. අපි 12.38න් ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක. මම ආපහු සැරයක් මෙන්න මේ ස්ටාර්ට් ඇනලයිස් කියන බටන් එක උඩ ක්ලික් කරනවා. අපි බලාගෙන ඉමු මෙයා අපේ ඊළඟ සිග්නල් එක අපිට දෙනකම්. අපිට බයි එකක් දෙයිනේ. හරි. ඔන්න බයි එකක් දුන්නා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බයි කියලා කියන්නේ මාකට් එක අප් වෙනවා කියන එක. අපි බලාගෙන ඉමු. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. ඔයාලට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් එක අපිට ගන්න පුළුවන් වුණා. එහෙනම් මං මැනේජ්මන්ට් එකට ඇවිල්ලා රිසල්ට් එක දා ගන්නවා ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියලා. ඊළඟට 8.54න් ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 8.54න් ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. දැන් ඔයාලට යමුතුන් කියන්න දෙයක් නැහැ. දැන් ඔයාලා දන්නවා මේකේ මේ මොකද වෙන්නේ කියලා. අපි බලාගෙන ඉමු අපේ ඊළඟ සිග්නල් එක දෙනකම්. මේකෙත් පුට් එකක් දෙයි. හරි. ඔන්න ස්ට්‍රෝං සෙල් කියලා තමයි සිග්නල් එක දුන්නේ. අපි බලමු මේකේ මොකද වෙන්නේ කියලා. ඔයාලට පේන්නේ නැති ස්ට්‍රෝං සෙල් කියලා තමයි දුන්නේ. හරිද? ස්ට්‍රෝං සෙල් එකක් කියලා කියන්නේ අර කලින් එක මීඩියම්. ස්ට්‍රෝං කියලා කියන්නේ ටිකක් හොඳට කලින් එකට වඩා හොඳට මාකට් එක පහළට යනවා කියලා තමයි සිග්නල් එක දෙන්නේ. ඔයාලට පේන්නේ නැති එක ටික එකක්වත් ඉහළට ගියේ නෑ. ඔක්කොම ටික ටික පහළට තමයි ගියේ. හරි. එහෙනම් ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මැනේජ්මන්ට් එකට ඇවිල්ලා අපි රිසල්ට් එක දාගමු. තව ට්‍රේඩ් දෙකයි අපිට වින් කරන්න තියෙන ට්‍රේඩ් 6ක් ඇතුළත. 6න් 2යි. ඊළඟට අපි ගමු අපේ ඊළඟ ට්‍රේඩ් එක 4.59. මම මෙතෙන් ඇවිල්ලා 4.59 දානවා අපේ ඊළඟ ස්ටේක් එක. අපි බලමු. මම ආපහු සැරයක් ස්ටාර්ට් ඇනලයිස් කියන එක ක්ලික් කරනවා. බලාගෙන ඉමු අපේ ඊළඟ සිග්නල් එක මොකක්ද කියලා.
අපි බලමු. මීඩියම් බයි එකක් තමයි දුන්නේ. මාකට් එක ඉහළට යනවා කියලා අපි ට්‍රේඩ් එකට එන්න උන අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එකත් අපිට ප්‍රොෆිට් කරගන්න පුළුවන් වුණා. මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. තව ට්‍රේඩ් 5ක් ඉතිරි. ඒ 5 ඇතුළත එක ට්‍රේඩ් එකක් විතරයි අපිට වින් කරන්න තියෙන්නේ. එහෙම වුණොත් අපිට ඩොලර් 15ක ටාගට් එක ඇචීව් කරගන්න පුළුවන්. ඊළඟ ට්‍රේඩ් එක 1.48න් ගන්න තියෙන්නේ. මම 1.48න් ගන්නවා අපේ ඊළඟ ට්‍රේඩ් එක. ඔන්න මම ආපහු ස්ටාර්ට් ඇනලයිස් කියන බටන් එක උඩ ක්ලික් කරනවා. දැන් මෙයා ආපහු අපිට මාකට් එක ඇනලයිස් කරලා දෙයි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. අපි බලාගෙන ඉමු. අපිට සෙල් ඕඩර් එකක් දෙයි ගොඩක් දුරටනේ. නෑ බයි ඕඩර් එකක් තමයි දුන්නේ. හරි. අපි බලමු. ඔන්න පළවෙනි ටික් එක, ඔන්න දෙවෙනි ටික් එක, ඔන්න තුන්වෙනි එක, හතරවෙනි එක, පස්වෙනි එක. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. මමත් හිතුවේ මාකට් එක පහළට යයි කියලා. හැබැයි මෙයා බයි සිග්නල් එකක් දීපු නිසා තමයි මමත් ගත්තේ. හරිද? ඉතින් ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක අපි දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඔයාලට පේන්නේ නැති ට්‍රේඩ් 6ක් ඇතුළත අපි ට්‍රේඩ් 5ක් වින් කරා. මම ප්ලෑන් එක හදාගත්තේ 10ක් ඇතුළත 5ක් වින් කරන්න. හැබැයි 6ක් ඇතුළත මට ට්‍රේඩ් 5 වින් කරන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි ඩොලර් 15ක ප්‍රොෆිට් එකත් අපිට මෙතනදී ගන්න පුළුවන් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ටූල් එක පාවිච්චි කරලා ට්‍රේඩින් සෙෂන් එකක් කරන්නේ. එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා මේක අමාරු එකක් නෙවෙයි, මාරම ලේසි එකක්. ඒ වගේම තමයි රයිස් ඇන්ඩ් ෆෝල් වලට වඩා හොඳ විනින් ඇකියුරසි එකක් මේක ගන්න පුළුවන්. රයිස් ඇන්ඩ් ෆෝල් වලට වඩා අනිවාර්යයෙන්ම වින් කරන්න අවස්ථාව තියෙන ට්‍රේඩින් මෙතඩ් එකක් තමයි මේ රීසෙට් කෝල් රීසෙට් පුට් කියලා කියන්නේ. එහෙනම් මේක කරලා බලන්න. මේක කරලා බලලා ඔයාලගේ ෆීඩ්බැක් එක දාන්න. මේ ටූල් එකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් වැදගත්ම දේ මේ ටූල් එක ඔයාලගෙන් සතයක්වත් ගන්නේ නැතුව තමයි දෙන්නේ. ෆ්‍රී ටූල් එකක්. කැමති අය මේක අරගෙන පාවිච්චි කරන්න. පාවිච්චි කරලා තමන්ගේ එක්ස්පීරියන්ස් එක පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ෂෙයා කරන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.